ආයුබෝවන් සියලු දෙනාටම. අද තොරතුරු අරගෙන ආවේ පළමු පන්තියේ දුම්රිය මැදිරිවල වායු සමීකරණ පද්ධතිය ක්‍රියා කරන ආකාරය ගැන තොරතුරු. මේ වීඩියෝ එක හදන්න හේතු වුණේ මීට කලින් ඉදිරිපත් කරපු දක්ෂිණ නගරාන්තර දුම්රිය පළමු පන්තියේ දුම්රිය ගමන වීඩියෝ එකේදී කිහිප දෙනෙක් විමසුවා පළමු පන්තියේ දුම්රිය මැදිරිවල වායු සමීකරණ පද්ධතිය ක්‍රියා කරන්නේ මොන විදියටද කියලා. ඒකට අවශ්‍ය බලය ලබා ගන්න එන්ජිම මගින්ද නැත්නම් වෙනත් විදියකින්ද කියලා තමයි ඒ අය ඇහුවේ. පළමුවෙන්ම කියන්න ඕන පළමු පන්තියේ මැදිරිවල වායු සමීකරණ පද්ධතියට අවශ්‍ය විදුලි බලය ලබා ගන්නේ මැදිරිවලට යටින් සවි කරලා තියෙන ජෙනරේටර් එකක් මගින්. ඕගොල්ලන්ට පළමු පන්තියේ වායු සමීකරණය කරන ලද මැදිරියක් ගාවට ගියොත් ඒ ජෙනරේටර් එක ක්‍රියා කරන ශබ්දය අසා ගන්න පුළුවන්. ජෙනරේටර් එක මගින් නිපද වෙන විදුලි බලය වහලයට ඉහළින් සවි කරලා තියෙන වායු සමීකරණ පද්ධතිය ක්‍රියා කරන්න උපකාරී වෙනවා. මේ වීඩියෝ එකේ ක්ලාස් S12, S13 හා S14 දුම්රියවල පළමු පන්තියේ මැදිරි වලට ඉහළින් සවි කරලා තියෙන වායු සමීකරණ පද්ධතියේ ඡායාරූප ඇතුළත් වෙනවා. ඒ වගේම පළමු පන්තියේ මැදිරි ගැන තවත් තොරතුරු කිහිපයක් කියනවා නම් පිටත ශබ්දය ඇතුළට ඇසීම අවම වන පරිදි මැදිරි සකස් කරලා තියෙනවා. වීදුරු මගින් හිරු එළිය මැදිරි ඇතුළට පැමිණීම අවම වන පරිදි සකස් කරලා තියෙන්නේ. ලංකාවේ දැනට වායු සමීකරණය කරන ලද පළමු පන්තියේ මැදිරි සමග ධාවන වෙන දුම්රිය කිහිපයක් ගැන සඳහන් කළොත් ගල්කිස්ස කංකසන්තුරේ නගරාන්තර දුම්රිය, සතියන්ත කොළඹ මහනුවර දුම්රිය, මහනුවර ඇල්ල සතියන්ත විශේෂ දුම්රිය වායු සමීකරණය කරන ලද මැදිරි සමග පමණක් ධාවනය වෙන දුම්රිය වෙනවා. ඒ වගේම මුහුදුබඩ මාර්ගයේ ගාලු කුමාරී, දක්ෂිණ නගරාන්තර දුම්රිය, ප්‍රධාන මාර්ගයේ කොළඹ මහනුවර නගරාන්තරය, පොඩි මැණිකේ, උඩරට මැණිකේ, දෙනුවර මැණිකේ යන දුම්රිය, මඩකලපු මාර්ගයේ කුලතිසි නගරාන්තර දුම්රිය, උතුරු මාර්ගයේ ශ්‍රීදේවි, උත්තරදේවි නගරාන්තර දුම්රිය යන දුම්රියන් පළමු පන්තියේ වායු සමීකරණය කරන ලද මැදිරි ඇතුළත්ව ධාවනය වන දුම්රිය වෙනවා. මේ වීඩියෝ එක ගැන ඕගොල්ලොන්ගේ අදහස පහලින් කමෙන්ට් එකක් විදියට ඉදිරිපත් කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.